graphic design logo design කියලා gig එක දැම්මට වැඩක් නැහැ කියලා කියන්නේ හේතුවක් ඇතුව. ඒ තමයි ඔයාලට මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මම graphic design කියලා search කරපුවාම ඔයාලට මේ මෙතන පෙන්නනවා මේ graphic design කියන search term එකට අදාළව තියෙන gigs ගාන. මේ බලන්න කීයක් තියෙනවද කියලා. එතකොට මම logo design කියලා search කරොත් ඒකට අදාළව තියෙන gigs ගාන මේ විදිහට පෙන්නනවා. එතකොට gigs මෙච්චර ප්‍රමාණයක් අතරින් තමයි buyer කෙනෙක් ඔයාගේ gig එක හොයාගන්න ඕනේ. ඉතින් ඔයාලා graphic design කියලා නැත්නම් logo design කියලා අලුතෙන් gig එකක් දාලා තියෙනවා නම් ඔයාලටම දැනিলা ඇති orders අඩුයි gig ඒ කියන්නේ gig impressions clicks අඩුයි කියන එක ඔයාලට තේරෙලා ඇති. ඒකට හේතුව තමයි මේ search term එකට අදාළව තියෙන gigs ප්‍රමාණය ගොඩක් වැඩි. ඒකට අපි මොකද්ද කරන්නේ? ඒකට මම අද ඔයාලට කියනවා වෙනත් search terms කීපයක්. ඔයාලා මේ search terms දාලා gig එක හැදුවොත් gig එක buyerස්ලට expose වෙන්න තියෙන හැකියාව වැඩි. ඒ කියන්නේ orders එන්න තියෙන හැකියාව වැඩි. මෙන්න මේ මම අද මේ කියන search terms වලට අහු වෙන විදිහට ඒ keywords දාලා gig එක හැදුවොත්. signage design. මෙහෙම search කරලා first page එකේ තියෙන gigs ටිකක් හොඳට බලන්න. මේ බලන්න. මේක buyerස්ලා search කරන orders එන term එකක්. ඔයාලට පුළුවන් නේද මේ විදිහේ design එකක් කරන්න? ඔයාලට දැන් මේ දේවල් ඔයාලා කරන විදිහ දන්නේ නැත්නම් ඕනි තරම් මේ Google එකෙන් YouTube එකෙන් මේවා කරන විදිහ ඉගෙන ගන්න පුළුවන්. හරියට keywords දාලා gig එක හැදුවොත් impressions clicks තියෙන orders එන සුපිරි gig එකක් හදා ගන්න පුළුවන් ඔයාලට. sticker design වලටත් orders එනවා. එතකොට අවශ්‍ය විදිහට sticker එක design කරලා මුලින්ම ඔයාලා තීරණය කරන්න ඔයාලා තෝරගන්නේ මොන search term එකද කියලා. හැබැයි ඒ search term එකෙන් gig එකක් දැම්මා කියලාම මේ gig එක first page එකට එන්නේ නැහැ. ඊට පස්සේ ඒකට අදාළව තියෙන keywords හරියට හොයාගෙන ඒ keywords දාලා හරියට gig එක හදාගන්න ඕනේ first page එකට එන විදිහට. අපි ඒක ගැන ඉස්සරහට කතා කරනවා. මීට කලින් දාපු වීඩියෝ එකකුත් තියෙනවා. තව ඉස්සරහට අපි ගැන කතා කරනවා. search කරලා බලන්න bootleg t-shirt gigs බොහොම පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. අපිට උරු නැති වචනයක්. ඒ වුණාට මේ බලන්න. review වැඩි කියන්නේ order වැඩි. t-shirt mock-up අපි මේවත් ටිකක් බලමු. මොකක් වෙබ්සයිට් මේක ගොඩක් orders එන term එකක්.
Photoshop mockup. Mockup product. Book mockup. ගොඩක් රයිටර්ස්ලගෙන් ඕඩර්ස් එනවා. Apparel mockup. Streetwear mockup. මෙන්න මේ විදිහේ ලෝගෝ එකක් ඕනේ අය සර්ච් කරන්නේ වර්ඩ් මාක් ලෝගෝ කියලා. ලෝගෝ ඩිසයින් වෙනුවට ලෝගෝ රීඩිසයින්. Recreate logo. Retro logo.
emblem logo. ඩිසයිනින් වලට අමතරව ඔයාලා තව කරන්න බලාපොරොත්තු වෙන කැටගරිස් මොනවද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි ඒ ගැනත් ඉස්සරහට කතා කරමු. පරණ ලෝගෝ එකක් අලුත් කරලා ගන්න පුළුවන්ද? modify logo. ඉතින් හැමෝම දාන කම්පිටිෂන් එක වැඩි graphic design, logo design වගේ keywords වෙනුවට මේ අද අපි කතා කරපු විදිහේ keywords දාලා gig එකක් හදලා බලන්න. ඉතින් graphic වලට අමතරව වෙනත් ශේෂ්ත්‍රවල වැඩ කරන අය කමෙන්ට් එකක් දාන්න ඔයාලා මොන විදිහේ දේවල්ද Fiverr එකේ කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. මම ඉස්සරහට තව වීඩියෝස් අරන් එන්නම්. ඔයාලට orders එන gig එකක් දාන්න අවශ්‍ය search terms අරගෙන. ප්‍රශ්න එහෙම අහන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මෙතනින් නවතින්නේ අපි keywords හොයාගන්න විදිහ, gig එක rank කරගන්න විදිහ හැම වෙලේම කතා කරනවා. Fiverr කරන අයට වැදගත් වෙන මේ විදිහේ තවත් වීඩියෝස් අපි ඉස්සරහට අරන් එනවා. අපේ channel එක subscribe කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. අදම වැඩේ පටන් ගමු.